අවවාදය ගැන කතා කරනකොට ADVICEද ADVISEද හරියන්නේ. අපි අද බලමු මේ ඇඩ්වයිස් කියනකොට මේ වචන දෙක අපි නිවැරදිව භාවිතා කරන්නේ කොහොමද කියලා. Welcome to grammar school. ඉතින් grammar school එකට අදත් ආදරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ මේ ඇඩ්වයිස් කියන නැත්නම් අවවාද සහ අවවාද කරනවා අවවාද දෙනවා කියන මේ නාම පදේ සහ ක්‍රියාපදේ අපි කොහොමද නිවැරදිව භාවිතා කරන්න කියන එක. ඉතින් මෙතෙන්දී අපි දන්නවා ඇඩ්වයිස් කියද්දී ADVICE සහ ADVISE කියලා වචන දෙකක් තියෙනවා. අපි මෙතෙන්දී තේරුම් ගන්න ඕන වෙන්නේ මෙතන මේ දෙකක් තියෙන්නේ එකක් noun එක කියන්නේ නාම පදේ වෙනවා අනික verb එක ක්‍රියාපදේ වෙනවා. අපිට ගොඩක් මේ verb එක කියන්නේ ADVISE හුරු හින්දා අපි මුලින්ම බලමු ADVICE කියන්නේ නාම පදය කොහොමද පාවිච්චි කරන්න කියන එක. මේ තියෙන්නේ ADVICE advice is uncountable. ඒ කියන්නේ advice කියන noun එක uncountable ගණන් කරන්න බැරි නාම පදයක් වෙනවා. ඒතර ගණන් කරන්න බැරි නාම පදයක් කියලා කියන්නේ අපි ඔය water, sugar, oil මේ විදිහේ නාම පදයක් තමයි advice කියලා කියන්නේ. ඉතින් මෙන්න මේක අපි මේ සිංහල කතා කරන අයට ගොඩක් වැදගත් වෙනවා. මොකද අපි සිංහලෙන් කියනවා මේ අවවාදයක් දෙනවා සහ අවවාදයක් දුන්නා නැත්නම් අවවාදයක් ගත්තා මේ විදිහ අර එකක් කියලා කියන අල්කයන්ක් එකතු කරනවා. ඉතින් අපිට දැන් ඉංග්‍රීසි භාෂාවේදී මේ ඇඩ්වයිස් කියන එක අවවාදයක් කියලා හදාගන්න අපිට and පාවිච්චි කරන්න බෑ මුලින්. දැන් අපි සාමාන්‍ය නීතිය හැටියට අපිට ගන්න වෙන්නේ and කියන එකනේ. එතකොට අපිට and advice කියන්න බෑ කොහොමවත්ම අවවාදයක් කියලා කියන්න. මොකද ඒකට හේතු වෙන්නේ advice කියන එක uncountable නැත්නම් ගණන් කරන්න බැරි නාම පදයක් නිසා. ඉතින් ගණන් කරන්න බැරි නාම පදයක් එකක් විදියට ගණන්නේ නැහැ නේ. ඒ හින්දා අපිට and advice කියන්න බෑ. ඒකයි මෙතන තියෙන්නේ we say a piece of advice not an advice. ඒතකොට අපිට නිකන් අවවාදයක් වාගේ අදහසක් හදාගන්න ඕන නම් කියන්න වෙන්නේ මේ piece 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 කියන එක off එකත් එක්ක advice වලට කලින් යොදන එක පාවිච්චි කරන එක. එතකොට හැදෙනවා piece of advice කියලා. ඒතකොට ඒක අපිට අවවාදයක් වාගේ අදහසක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් කියන්නේ some advice. එතකොට some advice කියද්දිත් some advices වෙන්නේ some advice කියලා තමයි පාවිච්චි කරන්නේ. some කියන වචනේ අපි දැන් අපි කියනවානේ some water, some sugar, some ink කියලා. ඒ කියන්නේ වතුර ටිකක්, සීනි ටිකක් මේ විදිහට. ඉතින් මේවා uncountable noun හින්දා අපි some ඒ විදිහට ගන්න විදිහටම අපිට advice එකත් එක්කත් some ගන්න පුළුවන්. එතකොට some advice මිසක් some advices වෙන්නේ නැහැ. මොකද advices කියලා noun එකක් නැහැ. ඒක ගණන් කරන්න බැරි දේ plural නැත්නම් බහුවචන කරන්න බෑ. ඉතින් මෙන්න මේක අපි සිංහල ඉංග්‍රීසි ඉගෙන ගන්න අය සිංහලෙන් හිතන විදිහට ඉංග්‍රීසි වචන පාවිච්චි කරන්න උත්සාහ කරන හින්දා මේක මුලින්ම හොඳට තේරුම් ගන්න ඕන වෙනවා. එහෙනම් අපි බලමු මේ විදිහේ වාක්‍ය ටිකක්. ඒතර අපිට පුළුවන් දැන් advice on something. ඒ කියන්නේ දැන් advice on something කියන්නේ මොකක් හරි දෙයක් පිළිබඳව ලැබෙන අවවාදයක් කියන එක. advice එකක් කියන එක. දැන් කියනවා වාක්‍යයක් ask your teachers advice on how to prepare for the exam. Ask your teachers advice on how to prepare for the exam කියන්නේ මේ ටීචර්ගේ ඇඩ්වයිස් එකක් අහන්නලු මේ how to prepare for the exam කොහොමද විභාගයට සූදානම් වෙන්නේ කියන එක. එතකොට advice on something කියලා කියන්නේ මොනවා හරි දෙයක් කරන්නේ කොහොමද කියන එක. හෝ ඒ හා සම්බන්ධව ගන්න අවවාදයක් කියන එක. advice on something. එතන මේ something කියන තැනට අපිට අපි මොකක් පිළිබඳවද අවවාදය දෙන්නේ හෝ ගන්න කියන එක එකතු කරගන්න පුළුවන්. advice on කියන එක. ඊළඟට තියෙන්නේ මෙන්න මේක advice from somebody. advice from somebody. somebody කියන්නේ කවුරු කෙනෙක් යම් කෙනෙක්නේ. ඒතර කෙනෙක්ගෙන් අපි අවවාදයක් ගන්නවා, වය අදහසක් ගන්න. එයාගෙන් අවවාදයක් ගන්න. නැත්නම් කෙනෙක්ගෙන් කියලා කියන්නේ advice from somebody. We were advised to seek advice from an expert.
මෙතන මේ ඇඩ්වයිස් කියන එක verb එක සහ noun එක දෙකම පාවිච්චි කරලා තියෙනවා. We were advised කියලා කියන්නේ ඒක පැසිව් වාක්‍යයක්. අපිට අවවාද කළා. We were advised to seek. seek කියන්නේ හොයන්න. advice from an expert. expert කෙනෙක්ට තමයි විශේෂඥයෙක්ට තමයි හරි දෙයක් ලොකු දැනුමක් තියෙන කෙනෙක්ගෙන් අවවාදයක් හොයන්න කියන එක කියන්නේ ලබා ගන්න කියන එක. seek advice from an expert. එතකොට advice from කියලා කිව්වහම from වලට පස්සේ එන්නේ මේ advice එක අවවාදය අපි ගන්නෙ කාගෙන්ද කියන එක. දැන් advice from the teacher. teacher ගෙන් advice එකක්. අන්න ඒ විදිහට තමයි advice කියන එකත් එක්ක from අපිට පාවිච්චි කරලා මේ විදිහේ වාක්‍ය හදාගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට තියෙනවා මේ against the advice of somebody. against the advice of අපි දන්නවනේ against කියන්නේ විරුද්ධව කියන එක. ඒ කියන්නේ නොගැලපෙන නැත්නම් එකගත්වයක් නැතුව කියන එකනේ. එතකොට against the advice of somebody කියන්නේ කෙනෙක් අපි මොන හරි දෙයක් කරනවා අපිට කෙනෙක් දුන්නු advice එකකට අවවාදයකට විරුද්ධව. ඒකට පටහැනිව. She went back to work against the advice of her doctor. She went back to work කියලා කියන්නේ ඇය ආපහු වැඩට ගියාලු. against the advice of her doctor කියන්නේ ඇයගේ වෛද්‍යවරයාගේ අවවාද වලට විරුද්ධව. දැන් මෙතන බ්‍රැකට් එක ඇතුලේ තමයි වරහන් ඇතුලේ තියෙනවා her doctor advised her not to. එයාගේ ડોක්ටර් මොකද කරලා තියෙන්නේ? ඒ කියන්නේ යන්න එපා කියලා තමයි ඇඩ්වයිස් කරලා තියෙන්නේ. not to කියලා කියන්නේ ඒකයි not to go to work හරි එහෙම සම්පූර්ණ වාක්‍ය ලියන්න නැතුව මෙහෙම කියන්න පුළුවන්. එහෙනම් ඇය වැඩට ගිහින් තියෙන්නේ ඇයගේ වෛද්‍යවරයාගේ අවවාද වලට විරුද්ධව. එහෙනම් අපිට ඇඩ්වයිස් එකත් එක්ක මෙහෙම against the advice of කියලා ගන්න පුළුවන්. ඒකට don't work against the advice of your parents. ඔයාගේ දෙමව්පියන්ගේ ඇඩ්වයිස් වලට පටහැනිව කියන විරුද්ධව වැඩ කරන්න එපා. against the advice of your parents, your teachers. මෙන්න මේ විදිහට. ඊළඟට අපි බලමු let me give you a piece of advice. let me give you මම ඔයාට දෙන්නම් a piece of advice. ඒ කියන්නේ advice එකක් කියන එක. ඒ කියන්නේ අවවාදයක් මම ඔයාට දෙන්නම්. දැන් let me give you කියලා කියන්නේ මම මොන හරි දෙයක් කරන්නම් කියන එක. එතකොට let me give you a piece of advice. එතන an advice නෙමෙයි a piece of advice. ඊට පස්සේ a word of advice. don't wear that dress. a word of advice කියන්නේ අවවාදයක් කියලා අපිට හදාගන්න පුළුවන් කොටසක්. මේ අපි කෙනෙකුට කියනවා a word of advice. ඒ කියන්නේ අවවාදයක් මේක. don't wear that dress. අර dress එක ඇඳුම අඳින්න එපා. take my advice. මගේ අවවාදය ගන්න. don't do it. ඒක කරන්න එපා. අපිට කෙනෙක් මොනාර දෙයක් කරනවා නම් අපි හිතනවා නම් ඒක එච්චරම හොඳ දෙයක් නෙවෙයි කියලා අපිට කියන්න පුළුවන් take my advice. ඒ කියන්නේ මෙතන take කියන්නේ ගන්න කියන එකනේ. ඒතර මගේ අවවාදය ගන්න හෝ අහන්න take my advice, don't do it. ඒක කරන්න එපා. follow your doctor's advice. අපිට කෙනෙකුට කියන්න පුළුවන් follow your doctor's advice. ඔයාගේ වෛද්‍යවරයාගේ advice follow කරන්න. ඒ අනුව වැඩ කරන්න අනුගමනය කරන්න කියන එක. ඒකත් අපිට එතකොට මේ හැමතැනම advice පාවිච්චි වෙන්නේ noun එකක් විදිහට. on the advice of somebody. ඒ කියන්නේ කෙනෙකුගේ අවවාදයේ මත කියන එක. on the advice of somebody කියලා කියන්නේ. I went there on the advice of a friend. ඒ කියන්නේ මම එහි ගියේ on the advice of a friend. යාළුවගේ අවවාදයේ මත. ඒ කියන්නේ යාළුවෙක් කියනවා මේ දේ කළොත් නැත්නම් මෙහාට ගියොත් හොඳයි කියන එක. එතකොට අපි ගිහිල්ලා කියනවා ඊට පස්සේ I went there මම එහි ගියේ on the advice of a friend. යාළුවාගේ අවවාදයක් මත. ඊළඟට I chose it on his advice. chose කියලා කියන්නේ choose එකේ past tense එක තෝරාගත්තා it ඒක on his advice. ඔහුගේ අවවාදයේ මත. ඒ කියන්නේ ඔහුගේ අවවාදයේ හින්දා තමයි මම ඒක නැත්නම් මම එය තෝරාගත්තේ. ඒකත් ඒතර advice කියන එක noun එකක් විදිහට පාවිච්චි වෙනවා. මේ example එක if you are feeling stressed my advice is to take a break and do something you enjoy. if you are feeling stressed කියන්නේ ඔයාට stress එකක් දැනෙනවා නම් my advice එක තමයි මගේ advice එක වෙන්නේ මොකද්ද? my advice is to take a break. මෙතන break කියන්නේ rest එකක් කියන එක පොඩි විවේකයක්. එහෙම එකක් අරගෙන do something you enjoy. something you enjoy කියන්නේ ඔයාට සතුටක් ඇති වෙන. ඔයා සතුටෙන් කරන්න පුළුවන් දෙයක් කරන්න. ඒ කියන්නේ ඔයාට
ස්ට්‍රෙස් එකක් දැනෙනවා නම් මගේ අවවාදය වෙන්නේ රෙස්ට් එකක් බ්‍රේක් එකක් අරගෙන ඔයා එන්ජොයි වෙන දෙයක් කැමති දෙයක් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට ඇඩ්වයිස් කියන එක නවුන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් මේකෙදි මූලිකව අපි මතක තියාගන්න වෙන්නේ ඇඩ්වයිස් කියන එක අන්කවුන්ටබල් ගණන් කරන්න බැරි දෙයක්. ඒකට අපි අවවාදයක් කියන්න එන් ගන්නේ නැහැ සහ එහෙම කියන්න ඕන නම් a piece of advice කියන්න පුළුවන් කියන එක. ඊළඟට තියෙනවා ADVISE advice කියන්නේ verb එක ක්‍රියාපදය. එතකොට ඒක අපි දැන් සාමාන්‍ය ක්‍රියාපදයක් පාවිච්චි කරන විදිහට තමයි පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ subject, advice, object. subject එකක් තියෙනවා. ඊට පස්සේ verb එක ඊළඟට object එක කියන්නේ අවවාද ලබන කෙනා. දැන් my father advises me. මගේ තාත්තා මට අවවාද කරනවා. ඒතර advice එකට s දාලා තියෙනවා father singular noun එකක් ඉඳලා subject එක singular වෙද්දී verb එක වෙනස් වෙන්න නීතියින්ද. ඉතින් මේක ලොකුවට කතා කරන්න තරම් දෙයක් නෙමෙයි. ඒක සාමාන්‍ය verb එකක් විදිහට advice මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. The teacher advised the students to study hard for the upcoming exam. Teacher advice කරාලු ළමයින්ට සිසුන්ට මොනවටද to study hard. හොඳට මහන්සිලා study කරන්නලු for the upcoming exam. මේ එන ළඟ එන විභාගෙට හොඳට මහන්සිලා වැඩ කරන්න කියලා ටීචර් ළමයින්ට ඇඩ්වයිස් කළා. ඊළඟට දැන් අපිට මේ විදිහට කියන්න පුළුවන් don't advise me. ඒ කියන්නේ don't advise me කියන්නේ මට අවවාද කරන්න එපා. ඊට පස්සේ please advise us. අපට අවවාද කරන්න. කරුණා කරලා අපට අවවාද කරන්න. I can't advise you. මට බෑ ඔයාලට අවවාද කරන්න. ඉතින් මම මෙතන මේ වාක්‍ය කියන්නේ තුනක් වෙනම ලිව්වේ. දැන් මොන හරි දෙයක් අපි එපා කියද්දී අපි don't ගන්නවානේ verb එකට කාලෙක. ඒ හින්දා don't advise me මට අවවාද කරන්න එපා. please advise us. කරුණා කරලා අපට අවවාද කරන්න. I can't advise you මට බෑ ඔයාට අවවාද කරන්න. ඉතින් මේක එකිනෙකට ගැලපෙන විදිහේ වාක්‍ය තුනක් නේ මම ලිව්වේ. ඉතින් මේ විදිහ තමයි advice කියන එක verb එක විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් අපි දැන් කතා කළා මේ advice කියන එක noun එක සහ verb එක කොහොමද නිවැරදිව පාවිච්චි කරන්න කියන එක. ඉතින් මම හිතන්නේ මේකෙදි verb එක ගැන ලොකු ගැටලුවක් නැහැ. noun එක පාවිච්චි වෙන්නේ කොහොමද කියන එක ගැන පොඩි අදහසක් හදාගන්න. එතකොට අද පාඩම ඉතින් ඉවර වෙනවා. මගේ channel එකට subscribe කරන්න. අපි නැවත හමු වෙමු.